Hi, welcome to my channel. අද අපි කතා කරන්න යන්නේ raw material preparation ගැන. ඒ කියන්නේ මොකක් හරි operation එකකට food industry එකේ තියෙන අපි raw material එක prepare කරන්නේ කොහොමද ඉස්සරහ operations වලට. ඉස්සරහ operations වලට උදාහරණ ටිකක් ගත්තොත් freezing, dehydration, concentration වගේ දේවල් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ raw material prepare කරන්න ප්‍රධානම අපි පියවර 4ක් භාවිතා කරනවා. පළවෙනි එක cleaning, sorting, grading and peeling. Cleaning කියන්නේ පිරිසිදු කරනවා, sorting and grading කියන්නේ තෝරලා වර්ග කරනවා, peeling කියන්නේ පොතු ගන්න. මේ පියවර 4 කරලා තමයි අපි raw material එකක් release කරන්නේ ඉස්සරහ preparation වලට. ඉතින් අද අපි කතා කරන්නේ මේක මූලිකම පියවර cleaning ගැන. ඒ කියන්නේ raw material පිරිසිදු කිරීම ගැන. cleaning කියන්නේ අපි අනිවාර්යෙන්ම raw material එකකට කළ යුතු දෙයක් preparation එකට කලින්. මෙහෙම clean කරන්න සාමාන්‍යයෙන් ප්‍රධාන හේතු දෙකක් අපි කතා කරනවා. එකක් තමයි raw material එකේ තියෙන contaminant. ඒ කියන්නේ raw material එක මතු පිට තියෙන දූෂක ද්‍රව්‍ය ඉවත් කරන්න වගේම final product එකේ quality එක රැක ගන්නත් මේ cleaning බලපානවා. දැන් බලමු cleaning කියන්නේ මොකක්ද කියලා. Cleaning is the unit operation in which contaminating materials are removed from the food and separated to leave the surface of the food in the suitable condition for further processing. සිංහලෙන් මම මේක විස්තර කරොත් cleaning කියන්නේ unit operation එක ආහාරයක් සැකසීම සඳහා අවශ්‍ය සුදුසු තත්ත්ව හදලා දෙන වගේම raw material එක මතු පිට තියෙන අපද්‍රව්‍ය ඉවත් කරන ක්‍රියාවලිය. දැන් ඔයගොල්ලෝ බැලුවොත් unit operation එකක් කියන්නේ මොකක්ද කියලා. unit operation එකක් කියන්නේ සැකසීමේ ක්‍රියාවලියක මූලිකවම කරන පියවර. material prepare කරද්දී හම්බෙන contaminant වර්ග ගැන තමයි අපි දැන් කතා කරන්න යන්නේ. ප්‍රධානම contaminant වර්ග 7ක් හම්බෙනවා. පළවෙනි එක තමයි metal. ඒ කියන්නේ ඔය ඇන ಜಾති, bolt, ඔය nut වගේ දේවල් තමයි. ඊට plant contaminant වලට එන්නේ ශාක පත්‍ර, පොඩි බීජ වගේ දේවල්. minerals ගැන කතා කරොත් පස්, ගල්, වැලි, engine oil, grease වගේ දේවල් ගන්න. ඊට පස්සේ අපි කතා කරොත් animal contaminant ගැන හිසකෙස්, ඇටකටු, ලේ, එහෙම නැත්නම් පොඩි කුරුමිනිය වගේ අය තමයි මේකට යටත් වෙන්නේ. chemical contaminant ගැන කතා කරොත් කෘමිනාශක, වල්නාශක, එහෙම නැත්නම් රසායනික පොර වගේ දේවල් contaminate වෙන්න පුළුවන්. microbial cells and microbial product ගැන කතා කරොත් දිලීර වර්ධන වීම නැත්නම් මොකක් හරි yeast ක්‍රියාකාරීත්වය වගේ දේවල් තමයි මේකේ contaminate විදිහට හඳුනා ගන්න පුළුවන්. cleaning කියන්නේ අත්‍යවශ්‍ය දෙයක් raw material එක prepare කරද්දී. මොකද cleaning method එක depend වෙනවා raw material type එක වගේම contamination type එක අනුව. cleaning ප්‍රධානම කොටස් දෙකයි wet cleaning අනිත් එක dry cleaning. මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ අපි wet cleaning ගැන විතරයි. ඊළඟ වීඩියෝ එකෙන් තමයි අපි dry cleaning ගැන කතා කරන්නේ. wet cleaning method එකක් අපි use කරන්නේ විශාල වශයෙන් soil වගේ දේවල් ඉවත් කරන්න. ඒ වගේම මේකේ තියෙන advantage එකක් තමයි මේ method එකෙන් අඩු damage එකක් තමයි දෙන්නේ raw material එකකට. ඒ වගේම මේ especially මේ method එක use කරන්නේ වතුර absorb කරගන්නේ නැති raw material වලට. මොකද වතුර absorb කරගත්තම spoilage ක්‍රියා වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට root crop එක කියන්නේ carrot, අර්තාපල, රතු වල වගේ අල ಜಾති වලට තමයි අපි මේක use කරන්නේ. මේක clean කරන්න, ඒ වගේම sanitize කරන්න detergent, chlorine, citric acid වගේම ozone පාවිච්චි කරනවා. මේ method එකේ තියෙන disadvantage එකක් තමයි සමහරලාට මේ detergent වගේ දේවල් ගොඩාක් ගණන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විශාල ප්‍රමාණ වලින් විශාල ලෙස වතුර පාවිච්චි කරන හින්දා මේක disadvantage එකක්. ඒ වගේම ප්‍රධානම මේ method එක වතුර පාවිච්චි කරලා ක්‍රියාත්මක වෙන්නේ.
ඉතින් මේකෙන් වතුර මතු පිට ඉතුරු වුණොත් raw material එක ස්පොයිල් වෙන්න පුළුවන්. ඒ කියන්නේ නරක වෙලා පාවිච්චි කරන්න බැරි වෙනවා. ඒ වගේම processing time එක, කියන්නේ processing එකක් කරන්න කලින් overwashing time ඕනට වඩා හොදන ක්‍රියාවලිය control කරන්නේ නැත්නම් මේ warm water තමයි මේකට පාවිච්චි කරන්නේ. මේ warm water පාවිච්චි කරපු නිසා රසායනික හා ශුද්ධ ජීවි නරක වීම වල ක්‍රියාකාරීත්වය වේගවත් වෙන්න පුළුවන්. දැන් අපි බලමු wet cleaning method වල තියෙන ප්‍රධාන ක්‍රම 4ක් ගැන. ඒකෙන් පළවෙනි එක තමයි soaking. ඒ කියන්නේ ගිල්වීම. soaking කියන්නේ මූලික පිරිසිදු කිරීමේ ක්‍රමයක්. මේක පාවිච්චි කරන්නේ root crop වලට, අපි ඉස්සෙල්ලා කතා කරා වගේ carrot, අට්ටාපල්, beetroot වගේ දේවල් වලට. මේකෙදි වෙන්නේ raw material එක වතුරේ ගිල්වලා පස් ටික softening කරලා තමයි මේව ඉවත් කරගන්නේ. මේ soaking process එකේ වෙන්නේ ලොකු ඩ්‍රම් එකක් හරි කොන්ක්‍රීට් ටැංක් එකක් වගේ එකට ජලය පුරවලා මේ ජලය නිතරම කැලැත්තෙනවා. මේ කැලැත්තීම මගින් තමයි root crop වල තියෙන පස් ඉවත් කරගන්නේ. මේක කාර්යක්ෂමතාව වැඩි කරගන්න ඕන නම් අපිට warm water පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟ මෙතඩ් එක තමයි ස්ප්‍රේ වොෂින් කියලා කියන්නේ. මේ ක්‍රමය ගොඩාක්ම raw material වලට use කරන මෙතඩ් එකක්. මේකේ efficiency එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම depend වෙන්නේ volume එකයි raw material එක නිරාවරණය වෙන වතුරේ උෂ්ණත්වයයි අනුව. සාමාන්‍යයෙන් කුඩා පරිමාවක් සහිතව වැඩි pressure එකක් යටතේ තමයි මේකට ජලය යොදලා මේවේ තියෙන raw material එකේ තියෙන dirt එක ඉවත් කරගන්නේ. නමුත් මේකෙන් raw material එකට හානි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි විශාල raw material එකක් අපි clean කරනවා නම් ඒක rotate වෙන්න එක අනිවාර්යයි. මොකද rotate වුණාම තමයි මුළු surface එකම clean කරගන්න පුළුවන් වෙන්නේ spray එක මගින්. මේ ඔයගොල්ලන්ට රූප දෙකෙන්ම පේන spray washing method. පළවෙනි එකේ තියෙනවා conveyor belt එකක්. ඒක කැරකුණාම product එකත් auto කැරකෙනවා. ඒකෙන් මුළු product එකම surface එක clean කරගන්න පුළුවන්. දෙවෙනි වීඩියෝ එකේ තියෙන්නේ ඒ වගේම ඩ්‍රම් එකක් ඇතුළට raw material input කරලා ස්ප්‍රේ එක මගින් surface එක clean කරලා clean material එක එළියට දෙනවා. තුන්වෙනි method එක තමයි flotation washing කියන්නේ. මේ ක්‍රමයත් අනිත් ක්‍රම වගේම raw material එකෙන් අනවශ්‍ය කොටස් ඉවත් වෙලා යනවා. ඒ කියන්නේ කොළ නැත්නම් ගල් වැලි වගේ දේවල් ඉවත් වෙලා යනවා. මේක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ pears beans වගේ දේවල් වලට. මේකෙදි ලොකු වතුර ප්‍රමාණයක් භාවිත වෙනවා. ඒ වගේම මේ වතුර නැවත ප්‍රතිචක්‍රීකරණය කරන්න වෙනවා. flotation washing වල තියෙන principle එක තමයි සාමාන්‍යයෙන් පළතුරු flotation tank එකේ ජලය මත පාවෙනවා. ඒ වගේම පාස් ගල් කුණුණු පළතුරු වගේ වතුරේ ගිලනවා. ඒකෙන් තමයි අනවශ්‍ය ද්‍රව්‍ය ඉවත් කරලා අපි ක්ලීන් කරලා ගන්නෙ. අන්තිම මෙතඩ් එක තමයි Forth Flotation කියලා කියන්නේ. මේකෙදි සිද්ධ වෙන්නේ අපිරිසිදු ඒ වගේම වල් පැලෑටි බීජ වලින් කඩල වගේ ධාන්‍ය වෙන් කිරීමක් තමයි ප්‍රධානම වෙන්නේ. මේ කඩල තෙල් හෝ ඉමල්ෂන් සමග ගිල්වීමක් සිද්ධ කළා contaminate වෙච්ච දේවල් ඉවත් කරනවා. මේකෙන් පස්සේ spray washing method එක හරහා මේ clean කරගන්නවා. wet cleaning කිරීමෙන් පස්සේ ජලය ඉවත් කිරීම අනිවාර්යයි. මේකට centrifugation එහෙමත් නැත්නම් කේන්ද්‍රාපසරණ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන ලොකු අවාසියක් තමයි wet cleaning method වලදී raw material වල පටක වලට හානි සිදු වෙනවා. මේකෙන් spoilage වෙන්න පුළුවන්. ඒ වගේම තමයි pre-storage hot water වල ගිල්වීම නිෂ්පාදන වල ගුණාත්මක බව රැක ගන්න භාවිතා කරන chemical treatment එකක්. මේ ක්‍රමය මගින් නැවුම් එළවලු පළතුරු පිරිසිදු කිරීම හා විස බීජ නාශනය කරන්න පුළුවන්. උණු වතුරේ කියන්නේ warm water වල clean කරනවා නම් මේකටම දිලීර නාශක එකතු කරන්නත් පුළුවන්. මේ method එකේදී rotate වෙනවා brushes වගේක්. මේ brushes මත rotate වෙන එළවලු හෝ පළතුරු තප්පර 10ක් 30ක් ඇතුළත කාලයකදී clean කරලා අවසන් කරන්න පුළුවන්. So thanks for watching.